Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් විශේෂ පාඩමක් අරගෙන ආවා. අද අපි කතා කරන්න යන්නේ අද අපේ රටේ බොහෝ තැන්වල අපිට ඇහෙන අපේ ජනප්‍රිය දේශපාලඥයෙක් කරපු වචන දෙකක ප්‍රකාශයක් පිළිබඳව. මේ ප්‍රකාශය ඔබ නිතර අහලා තියෙන ප්‍රකාශයක්. අපි බලමු මේ කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඒ වගේම ඒ වචන දෙක විතරක් නෙමේ මේ පාඩමෙන් මම බලාපොරොත්තු වෙන ඔබට මේ වචන දෙකට සම්බන්ධ අපේ අතීතයේ ඉඳලා දේශපාලනය වෙච්ච නොයෙකුත් සිදුවීම් පිළිබඳව ඉංග්‍රීසි භාෂාවෙන් ඒ වගේම සිංහල භාෂාවෙන් කියන දෙකෙන්ම ඔබව දැනුවත් කරලා ඔබේ ඉංග්‍රීසි කියවීමේ සහ කතා කිරීමේදී විවිධ වචන භාවිත කරන ආකාරය පිළිබඳව ඔබේ දැනුම වර්ධනය කරන්න. ඒ වගේම අදත් පාඩම පටන් ගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා like එකකුත් දාලාම අපි පටන් ගමු අද පාඩම. Welcome to Jayatissa Athaudahetti YouTube channel. දැන් සපද. How do you say this in English? කොහොමද මේ කතාව ඉංග්‍රීසියෙන් කියන්නේ? හොඳයි. කතාවට එන්න ඉස්සෙල්ලා අපි මේකට පාදක වන විවිධ කරුණු පිළිබඳව සාකච්ඡා කරලා ඉමු. This was said by a famous politician in our country on the eve of an election in a comic and sarcastic way to insult his opponents. This was said, මේක කිව්වේ by a famous politician in our country. අපේ රටේ හිටපු ප්‍රසිද්ධ දේශපාලඥයෙක්. On the eve of an election. මැතිවරණයකට ඔන්න මෙන්න කියලා තියෙද්දි. On the eve of an election මැතිවරණයකට ඔන්න මෙන්න කියලා තියෙද්දි තමයි මේ කතාව අපේ රටේ හිටිය ප්‍රසිද්ධ දේශපාලකයෙක් කිව්වේ. මොකද්ද? ඔහු ඒක කිව්වෙත් නිකම්ම නෙමේ. In a comic and sarcastic way. Comic කියන්නේ විහිළුවෙන් වගේ. And a sarcastic way. Sarcastic කියන්නේ උපහාසාත්මක ලෙස to insult his opponent. Opponent කියන්නේ විරුද්ධවාදියට. එතකොට to insult his opponent අර ප්‍රතිවාදියට එයාගේ විරුද්ධ පක්ෂයේ ඉන්න අයට insult කරන්න අපහාස කරන අදහසින්. එහෙමනම් දැන් ඔබට මේ කොටස තේරුණානේ. This was said by a famous politician in our country on the eve of an election in a comic and sarcastic way to insult his opponent. බලමු දැන් මොකද්ද වෙන්නේ කියලා. These two words were immediately preceded by his question. Have you eaten potatoes and onions recently? ඔයාලා ළඟදී අලලූණු හැම කෑවද? ඔන්න වගේ ප්‍රකාශ දෙකක් තමයි මේකට ඉදිරියෙන් එන්නේ. මේ preceded by his question කියන්නේ මේ ප්‍රශ්නයට දැන් සැපද කියන ප්‍රශ්නෙට මුලින් මෙන්න මේ වාක්‍ය තමයි එන්නේ. මේ ඔහුගේ ප්‍රශ්නය එනවා. මේ ප්‍රශ්නේ අහලා තමයි දැන් සැපද කියලා අහන්නේ. ඉතින් මොකද්ද මේ precede කියලා කියන්නේ? pre කියලා කියන්නේ සාමාන්‍යයෙන් පෙර කියලා කියන්නේ before කියන අදහස. pre කියනවා before කියන්නේ. මේක ඇත්තටම ගත්තොත් prefix එකක්. මේක పూర్ව උපසර්ගයක්. වචන වලට මුලින් පෙර කියන අදහස දෙන්න යෙදෙන වචනයක්. ඔබ ඕනවටත් වඩා ඉගෙනගෙන ඇති මෙවැනි වචන. pre school කිව්වොත් පෙර පාසල. school පාසල, pre school පෙර පාසල. birth උපත, pre birth පෙර උපත. ඒ වගේම set සකස් කරනවා, pre set කලින් සකස් කරනවා. shoot රූගත කරනවා, pre shoot කලින් රූගත කරනවා. ඉතින් ওই වගේ වචන නිතර ඔබට ඇහෙනේවා. මේක හැදුනේ pre කියන වචනය මුලින් දාලා. අර prepaid, paid කියන්නේ ගෙවපු, prepaid කියන්නේ පෙර ගෙවුම්. ඔන්න ඔය වගේ වචන රාශියක් ඉංග්‍රීසි භාෂාවේ ඔබ දන්නේවා තියෙනවා. ඉතින් pre කියන වචනය මෙතන ඇත්තටම prefix එකක් විදිහට නෙමෙයි අරන් තියෙන්නේ. මෙතන pre කියන වචනේ එනකොට precede කියද්දී එතන අදහස එන්නේ කලින්, යමකට කලින් සිදු වුණ කියන්න. ඉතින් අර
දැන් සැපද කියලා අහන එකට කලින් එන්නේ මෙන්න මේ වගේ දෙයක් තමයි එයා අහන්නේ. අලලූණු හැම කෑවද? ඔයාලා ළඟදී අලලූණු හැම කෑවද? මතක ඇතිනේ සමහර දේශපාලන රැස්වීම් වල මේ වගේව කියනවා. ඔයාලා අලලූණු හැම කෑවද? දැන් සැපද කියලා අහපු හැටි. දැන් අපි තවදුරටත් කියවලා බලමු. Potatoes and onions are not only foodstuffs we need in our meals, but they serve as political hand grenades in our country during elections. ඉතින් මේ අලලූණු කියන දෙක ඇත්තටම අපි ආහාරයට ගන්න අපිට ආහාරයට අවශ්‍ය වන ආහාර ද්‍රව්‍ය විතරක් නෙමෙයි. ওই මැතිවරණ කාලෙට අපේ දේශපාලඥයෝ මේවා හරියට නිකන් අත්බෝම්බයක් ලෙස පාවිච්චි කරනවා. විරුද්ධවාදීන්ට ගහන්න. I remember reading somewhere that in the 1960s we had a prime minister called Dudley Senanayaka who was always having a shortage of foreign exchange. මට කොහෙද හරි කිව්වෝ මතකයි 1960 ගණන් වල හිටපු ඩඩ්ලි සේනානායක කියලා අග්‍රාමාත්‍යවරේ. හැමදාම යාට විදේශ විනිමය හිගයක් තිබුණා. ඒ අගමැතිතුමා ඒ කාලේ විදේශ විනිමය හිගයක් තිබුණ අගමැතිවරයෙ තමයි මේ ඩඩ්ලි සේනානායක අගමැතිවරයා. ඒ 1960 ගණන් වල තමයි මේ සිද්ධිය වුණේ. Therefore he could not import potatoes and onions for a long time. ඉතින් මේ විදේශ විනිමය හිගකම නිසාම ඒ නිසා therefore ඔහුට දීර්ඝ කාලයක් අලලූණු ආනයනය කරන්න බැරි වුණා. He could not import potatoes and onions for a long time. ඔහුට බැරි වුණා අල සහ ලූණු ආනයනය කරන්න සෑහෙන කාලයක්. Then one day he announced in March of a year. ඉතින් ඔය අතරේ එක දවසක් එක් අවුරුද්දක මාර්තු මාසෙදී ඔහු නිවේදනය කරනවා that he would make sure that potatoes will be imported and made available in the Jatika Pola in every town in time for the Sinhala and Hindu New Year. ඉතින් ඊට පස්සේ එක අවුරුද්දක මාර්තු මාසේ දිනක ඔහු ප්‍රකාශ කළා මේ සිංහල හා හින්දු අලුත් අවුරුද්දට નિયમિત වේලාවට හැම නගරයකම ජාතික පොළට පිටරටින් ආර්තාපල් ආනයනය කිරීමට තමයි වග බලා ගන්න බව. එතකොට ජාතික පොළ කියලා සංකල්පයක් ගෙනල්ලා මේ ජාතික පොළේ වෙළඳ පොළේ අලුත් අවුරුද්දට ගන්න අල අනිවාර්යයෙන්ම ආනයනය කරලා දෙන බව ඔහු පවසලා තිබුණා. There were no supermarkets those days, but only ජාතික පොළ. ඉතින් ඒ කාලේ අද වගේ සුපිරි වෙළඳහල් තිබුණේ නැහැ. supermarkets තිබුණේ නැහැ. The new year came and went, but there were no potatoes. අලුත් අවුරුද්ද නම් ඇවිල්ලා ගියා. ඒත් අල නම් ආවේ නැහැ. A few days later, ඔන්න දින කීපයකට පස්සේ May Day followed. May දිනේ ආවා. Angry workers marching on the streets. ඉතින් ඔය මොහොතේ කුපිත වෙච්ච කම්කරුවෝ on the street වීදියට බහැලා shouted very humorous slogan. ඔන්න ඉතාමත් හාස්‍යජනක සටන් පාටයක් කියලා කෑ ගහන්න පටන් ගත්තා. ඩඩ්ලිගේ අලේ ජාතික පොලේ. This is a factual story. මේක ඇත්ත කතාවක්. මේ ඒ කාලේ ඩඩ්ලි සේනානායක අගමැතිතුමා ඒ කාලේ අල නැතුව අර එයා පොරොන්දු වුණානේ අල ගෙනල්ලා දෙනවා කියලා අවුරුද්දට. අනේ ඉතින් ඒක කරගන්න බැරි වුණා. අවුරුද්දෙන් පස්සේ ආපු මැයි දිනේදී කම්කරුවෝ කෑ ගහන්න පටන් ගත්තා. ඩඩ්ලිගේ අලේ ජාතික පොලේ, ඩඩ්ලිගේ අලේ ජාතික පොලේ. ඔය වගේ හයියෙන් කෑ ගහන්න පටන් ගත්තා. In this instance too, මේ අවස්ථාවේදී the politician wanted to insult his opponents. ඔන්න මේ අවස්ථාවේදී දේශපාලඥයට අවශ්‍ය වුණා තමන්ගේ විරුද්ධවාදීන්ට අපහාස කරන්න. And ask the people at a meeting mockingly. ඔන්න ඔය වෙලාවෙත් හරියට නිකන් අවඥාවෙන් වගේ උපහාසාත්මකව අර රැස්වීමේ ඉන්න මිනිස්සුන්ගෙන් ඒ කාලෙත් ඇහුවා Did you eat potatoes and onions recently? කෑවද අල? කෑවද ලූණු කියලා හැම ඒ කාලෙත් ඔහොම ඇහුවා. And then he delivered the punch line. අන්න එහෙම අහලා
අලලූණු කෑවද ළඟදී කියලා අහලා do you feel cool now? Do you feel cool now? දැන් සැපද කියලා අහන්න පටන් ගත්තා. Do you feel cool now? This spread widely in our country and in other countries too where Sri Lankans live. ඉතින් ඔන්න මේ අවස්ථාවේදී වගේම do you feel cool now? This spread widely in our country and in other countries too where Sri Lankans live. ඉතින් මේ ප්‍රකාශය ලංකාව ඇතුළේ අපේ රට ඇතුළේ වගේම ශ්‍රී ලාංකිකයෝ ජීවත් වන අනිත් රටවල් වලත් පැතිරෙන්න පටන් ගත්තා. පුළුල් ලෙස පැතිරුණා. හැම තැනම දැන් කාගෙන් හරි අහන්නේ මොකද්ද? දැන් සැපද කියලා. ඉතින් ඔය පෝලිං වල ඉන්න ඇද්දිත් අපිට නිතර ඇහෙනවා. ඒ මොකද? සැප නැති වුණානේ. ඒකින්ද දැන් අහන ඔයාලගෙන් දැන් සැපද? ඡන්දෙ දීලා කරගත්තු දේ කියලා අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන එන්නේ. Now the politician concerned has lost his office and there is a severe shortage of essentials like gas and petrol, with people throwing back at him what he himself said. In English we say, he is getting a taste of his own medicine. බලමු මොකක්ද කියන්නේ කියලා. Now the politician concerned has lost his office. Now, then, the politician concerned කියන්නේ මේ අදාළ මේ අපි කියන දේශපාලඥයා has lost his office. ඔහුට ඔහුගේ තනතුර අහිමි වුණා. And there is a severe shortage of essentials like gas and petrol. ඉතින් ඒ වගේම දැන් අත්‍යවශ්‍යම ද්‍රව්‍ය වෙච්ච gas, petrol වගේ දේවල් හොඳටම හිග වුණා. Severe shortage. දරුණුම හිගයකට ලක් වෙලා. With people throwing back at him. දැන් මිනිස්සු ආපහු ඔහුටම ගහනවා. Himself, what himself said. එයා කියපු දේ දැන් එයාටම අනිත් පැත්තට ගහනවා. දැන් සැපද කියලා අහනවා. හරියට it is getting the taste of his own medicine. මොකද්ද මේ it's getting the taste of his own medicine කියන්නේ? ඌරගේ මාළු ඌරගේ ඇඟේ තියලම කපනවා කියලා කතාවක් අපි අහලා තියෙන සිංහලේ. ඉතින් ඔන්න ඒ ඉඩියම් එකත් ඉගෙන ගන්න. දැන් මේ පාඩමෙන් මම ඒකයි කිව්වේ බොහෝ දේ ඔබට ඉගෙන ගන්න පුළුවන් කියලා. ඉතින් දැන් ඔහුගෙන්ම අහනවා දැන් සැපද කියලා අහනවා. ඉතින් එතකොට overcome by shame ලැජ්ජාවෙන් යට වෙච්ච ඔහු he doesn't appear before people now. ඉතින් මේ ලැජ්ජාවට යට වෙච්ච ඔහු දැන් නම් පේන්නවත් නෑ මිනිස්සුන්ට. he doesn't appear before people now. දැන් මිනිස්සු ඉදිරියේ පේන්න ඇත්තෙම නෑ ඔහු. Let us try to express this in English. අපි මේක ඉංග්‍රීසියෙන් කියන්න උත්සාහ කරමු. There should be humor. මෙහි උපහාසයක් තියෙන්න ඕන. And insult. ඒ වගේම අපහාසෙකුත් තියෙනවා. In it. එහි උපහාසයක් වගේම අපහාසෙකුත් තියෙනවා. When you give then සැපද, a direct translation, it will be like, do you feel comfortable now? ඉතින් අපි දැන් සැපද කියලා අහන එක කෙලින්ම පරිවර්තනය කළොත් ඒක ඇත්තටම කියවෙන්නේ මෙන්න මේ වගේ. Do you feel comfortable now? දැන් ඔයාලට සනීපයක් දැනෙනවද? හොඳ පහසුවක් දැනෙනවද කියන එක. That is long. ඒක දිගයි. And sounds formal. ඒක ගොඩක් නිකම් විධිමත් බව වැඩි, formal බව වැඩි. Since the word are spoken in an informal manner. ඉතින් මේවා කතා කරන්නේ අර formal වැදගත් විදියට නෙමෙයිනේ. අවිධිමත් විදියටනේ, informallyනේ. අන්න එතකොට it would be better to say වඩා හොඳයි දැන් සැපද කියලා අහන එක you're cool now කියලා අහන එක. you're cool now. දැන් ඔයාලට සැපද කියලා අහන්න අන්න ඒ විදිහට අහන එක වැඩි හොඳයි. you're cool now. The word cool is a synonym of the word calm. ගොඩක් calm කියන වචනෙට සමාන වචනයක් තමයි cool කියන එක. ගොඩක් ඔය ඇමරිකන් ෆිල්ම්ස් වල එහෙම ඔබ දැකලා ඇති, ඔබ අහලා ඇති cool කියන වචනය. එතකොට you're cool now කියලා අහන්න පුළුවන් කෙටියෙන්. Therefore,
let us settle for cool now. ඉතින් අපි දැන් මේ cool now කියන එක පාවිච්චි කරමු. The speaker has to adjust his voice and intonation to get the humor out of it. හැබැයි ඉතින් මේකත් කියද්දි ඉංග්‍රීසි වචන අර කතා කරන කෙනාට සිද්ධ වෙනවා ඒ කටහඬ ඒ ආකාරයට හසුරුව ගන්න. ඒ වගේම intonation එක. intonation කියන්නේ අර හඬ උස් පහත් වෙන එක. rise and fall of your voice. ඉතින් එහෙම වුණාම තමයි අර උපහාසය අපහාසය දෙක එකතු වෙන්නේ. So with the comic facial expression ඒ වගේම විහිළු මුහුණකුත් හදාගෙන and the right intonation ඒ වගේම හරියට උච්චාරණය කරලා we will have to ask අපිට අහන්න වෙනවා you are cool now. You are cool now කියලා එක්කෙනෙකුෙන් අහනවා. දැන් සැපද කියලා එක්කෙනෙකුෙන් අහනවා. අපි අහනවා you are cool now. හැබැයි මේක අපි ගොඩක් දෙනෙකුෙන් අහනවා නම් you are cool now. You are cool now. දැන් ඔයාලට සැපද කියලා අහන්න පුළුවන්. ඔන්න ඉතින් අද අපි දැන් සැපද කියලා කියන අහන විදි දෙකක් ඉගෙන ගත්තා. ඒ වගේම මම ඔබට තවත් පුංචි දෙයක් අවසන් වන්නට කලින් පැහැදිලි කරලා දෙන්න. There are many things said in Sinhala which cannot be expressed in any other language with the same effect. බොහෝ දේවල් තියෙනවා සිංහල භාෂාවේ which cannot be expressed ප්‍රකාශ කළ නොහැකි in any other language with the same effect. දැන් අපේ භාෂාවේ තියෙනවා ඒ විදිහටම ඒ බලපෑමෙම ඇති කරන්න පුළුවන් විදිහට වෙන භාෂාවල් වලින් කියන්න බැරි දේවල් බොහොමයක්. This is one of them. මේකත් ඒ වගේ එකක් තමයි. දැන් ඔය අපි දැන් සැපද කියලා අහපු එක ඒක ඒ විදිහටම විවිධ භාෂාවලින් කියන්න අමාරුයි. And I have done my best. ඉතින් මම පුළුවන් තරම් උත්සාහ කළා ඔයාලා වෙනුවෙන් දැන් සැපද කියන එක හැකිතාක් දුරට මෙහෙම අහන්න. The word comfy is short for comfortable, but our people are not vastly familiar with this word. මේ comfy කියන වචනය comfortable කියන එකේ කෙටි වචනයක්. But our people are not very familiar with this word. අපේ අය මේ වචනයකට ගොඩක් හුරු පුරුදු නැතුව ඇති. Comfy also can be used instead of cool. අර අතන cool වෙනුවට ඕනනම් පුළුවන් comfy කියන වචනය භාවිත කරන්නත්. You are comfy now. අර දැන් සැපද කියලා දැන් comfortable කියන්නේ සැප පහසුවෙන් ඉන්නවා කියන එකනේ. එතකොට you are cool now වෙනුවට ඕනනම් පුළුවන් you are comfy now. You are comfy now කියලා අහන්නත් පුළුවන්. ඔන්න දැන් සැපද කියලා අහන ක්‍රම තුනක් මම ඔබට පැහැදිලි කරලා දුන්නා. You are cool now. You are comfy now. ඒ වගේම අර formal විදිහට are you feeling comfortable? ඒක ඉතින් සාමාන්‍ය ලියද්දි කියවද්දි comfortable කියන වචනේ යොදා ගන්නත් පුළුවන්. හැබැයි ඒක ඉතින් ගොඩක් formal නිසා අර හාස්‍ය උපහාසය වගේ දේවල් වලදී මේ වගේ කෙටි යෙදුමක් භාවිත කරන එක වඩාත් හොඳයි. එහෙමනම් you are cool now or you are comfy now. එහෙම නැත්නම් දැන් සැපද කියලා අපි අද පාඩම අවසන් කරනවා. ඉතින් අද පාඩමිනුත් ඔබට හිතෙනවා නම් ඔබ යමක් ඉගෙන ගත්ත කියලා ඔබේ දැනුමට යමක් එකතු කරගත්ත කියලා අදත් මම ඔබෙන් ඉල්ලා සිටිනවා. තාමත් ඔබ මගේ channel එක subscribe නොකරපු කෙනෙක් නම් දැම්මම subscribe කරන්න. තවත් මේ වගේ වටිනා දේවල් ගොඩාක් ඉගෙන ගන්න පුළුවන් ඔබ මාත් එක්කලා රැඳී සිටියොත්. ඉතින් එහෙමනම් අදත් ඔබෙන් සමුගන්නවා ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.